සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාලෝ සියලු දෙනාම ඔයාලා මේ එකතුලා එන්නේ ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. උන්නයානවලට අදගහින්නේ ඔෆිසිල් WhatsApp පාවිච්චි කරනට ඔයාලට එනවනම් switch to WhatsApp now. Soon you will need the official WhatsApp to use this account. කියලා මෙන්න මේ මෙසේජ් එක එනවා ඔයාගේ WhatsApp එකේ. ඔන්න ඔයාටයි මේ වීඩියෝ එක. ඔයා ලේසියෙන් පහසුවෙන් කොහොමද මේක මේ මෙසේජ් එක ඉවත් කරගෙන ඔයාගේ WhatsApp එක ලේසියෙන් පහසුවෙන් හරියටම පාවිච්චි කරන්නේ කොහොමද කියලා මම කියලා දෙන්නේ. මොකද ගොඩක් අය මේ ප්‍රශ්නේ වෙලා තිබුණා මට WhatsApp එකේ ඒ වගේම Telegram එකේ දාලා තිබුණා මේ ප්‍රශ්නේ આવත් මොකද කරන්න කියලා. ඔන්න ඔයාටයි මේ වීඩියෝ එක ඔයාගේ switch to WhatsApp now soon you will need the official WhatsApp to use this account කියන ප්‍රශ්නෙට ප්‍රශ්නෙම තමයි මේ වීඩියෝ එකකින් එන අපි බලමු කොහොමද මේක කරගන්න කියලා. ඔන්න යාළුවනේ මගේ channel අලුත් කෙනෙක් නම් මේ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම යාළුවනේ subscribe button එක click කරන් පස්සේ මේ දකුණු පැත්තේ එන bell icon එක click කරලා all click කරන්නත් අමතක කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ වලකට ඉක්මනින් notification එක මාරෙන් ගෙන්නවා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම comment section එකේ comment එකක් දාන්න අමතක කරන්නත් එපා. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඔන්න යාළුවනේ මුලින්ම කරන්න ඕන ඔයා මොනවා හරි අන්සේප් කියන්නේ ඔයා ආරක්ෂිතම WhatsApp එක තමයි මේ ඔෆිසියල් WhatsApp එක. ඔයා මොනවා හරි වෙන WhatsApp එකක් පාවිච්චි කරනවා නම් ඔයාගේ ෆෝන් එකෙන් ඒ ටික ඉවත් කරගන්න ඕන තාවකාලිකව. ඒ කියන්නේ ඔයා මොනවා හරි පාවිච්චි කරනවා වෙනම WhatsApp වෙන මොනවා හරි WhatsApp වර්ගයක් ඔයා ඒ ටික අනිවාර්යයෙන්ම තාවකාලිකව ඉවත් කරගන්න වෙනවා. ඕන ඊට පස්සේ තමයි ඔයා මෙන්න මේ ටික කරන්න ඕනේ. ඔන්න ඊට පස්සේ කරන්න ඕන ඔයාගේ WhatsApp එක බැකප් කරගන්න ඕනේ. ඔන්න කරන්න ඕන ඔයාගේ WhatsApp එකට ගිහිල්ලා මේ ඩොට් එක ක්ලික් කරලා මෙන්න මෙතන තියෙනවා settings කියලා ඔප්ෂන් එකට ගිහිල්ලා මෙන්න මෙතන chats වලට ගිහිල්ලා මෙන්න මේ chat backup වලට ගිහිල්ලා මෙන්න මෙතනින් ඔයා Gmail එකක් add කරන්න Google account කියන තැනට ඊට පස්සේ ඔයා මෙතන මේ include video කියන එක ටික් එක දාලා මෙන්න මෙතන backup කියන option එක දෙන්න. අනිවාර්යයෙන් මෙතන Gmail එකක් add කරන්න අමතක කරන්න එපා. අනිවාර්යෙන් බලන්න වාගේ backup එක මෙන්න මේ විදිහට සම්පූර්ණ backup එකක් ඉන්න අනිවාර්යයෙන්ම නැත්නම් වාගේ WhatsApp එක backup වෙන්නේ නැති වෙයි. අනිවාර්යයෙන්ම Gmail backup එක කියන්නේ Gmail account එක add කරලා backup කරන්න නම් අමතක කරන්න එපා. ඔන්න backup එක කරයි. දැන් ඔයාලා මේ last backup එක වඩපෙන්නයි තිබ්බ ගන්නට වැඩියෙන් මෙගාබයිට් ගානක් ගන්න. දැන් ඔයාගේ backup එක Gmail එකට backup වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයා මේකෙන් අයින් වෙලා යන්න. ඊට පස්සේ ඔයා යන්න ඕන settings වලට. settings වලට ගිහලා මෙතනින් ඔයා apps වලට යන්න. apps වලට ගිහලා මෙතනින් WhatsApp තෝරගන්න. ඔන්න මෙතනින් WhatsApp තෝරගන්න මේ 4 stops කියන එක ක්ලික් කරන්න. ඔන්න මම 4 stops කියන එක ක්ලික් කරා මෙතනින්. ඊට පස්සේ ඔයා යන්න ඕන මේ storage කියන option එකට. storage වලට ගිහලා මෙතනින් cache clear cache කියන එක දෙන්න. ඊට පස්සේ ඔයා මේ clear data කියන එක දෙන්න. ඊට පස්සේ ඕකේ කරන්න. ඔන්න ඔයා ඒ setting ටික හදාගෙන ඉවරයි. ඔයා ඊට පස්සේ යන්න ඕන Play Store එකට. ඔන්න Play Store එකේ ගිහලා මෙතන WhatsApp කියලා search කරන්න. ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඔන්න ඊට පස්සේ ඔයාගේ WhatsApp එක මෙන්න මේ විදිහට අප්ඩේට් වෙන්නනවා නම් අනිවාර්යයෙන් මෙයා මේ අප්ඩේට් කියන බටන් එක ප්‍රෙස් කරලා WhatsApp එක අප්ඩේට් කරගන්න. ඊට පස්සේ මේ WhatsApp එක ඕපන් කරගන්න. ඔන්නවට තියෙන ඊට පස්සේවා සාමාන්‍ය WhatsApp account එක හදාගන්න විදිහට ඔයාගේ WhatsApp account එක හදාගන්න. මම ඒ ටික වීඩියෝ එකට දාන්නේ නැහැ.
ඔයාට ලේසින් පාසුවෙන් වාගේ වටසප් කවුන්ට මෙම හදාගන්න පුළුවන් හදාගත්ත පස්සවාට මේ ප්‍රශ්නය අයනෙනේ ඔයා සති දෙකක් විතර ගියම් පස්සේ ඔයාට ඔන්න අවස්ථාව ඇත්තිරවන මං කියන්නේ පවච්චි කරන්න කියලා ඔයාට අවස්ථාව ඇත්තිරවන වෙන වටසප් එක පවච්චි කරන්න හැකියාව තියෙනවා මේ අනිවාර්ය සතියක් දෙයක් අනිවාර්ය සති දෙකක් පාවිච්චි කරන්න මේ වටසප් එක පාවිච්චි කරලා ඉවරලා ඔයාට පුළුවන් ඔයාට අවස්ථාව අනුව ඔයාට වෙන වටසප් එක පාවිච්චි කරන්න මහිතන විඩියෝකට තේරෙන්නේ නැති කියලා වීඩියෝ හොඳට ලයික් කරන්න කමෙන්ට් කරන්න ඊළඟට තවදල් බට ෂෙයා කරන්න මතක කරන්න එපා මගේ channel අලුත් නිකන් පල්ලෙහා තියෙන subscribe button click කරලා මගේ channel එකත් එකතු වෙන්න ඒ වගේම මගේ Telegram group එකට join වෙන්න WhatsApp group එකට join වෙන්න අමතක කරන්න එපා හරි යාළුවනේ මේ වගේ වැදගත් වීඩියෝ එකක් ළඟ ගිහින් ඔයාලට සුබ දවසක්